ගන් කරන්නේ. මේ අපි මේ ඔයාලා කන්ටැක්ට් කරගන්න බැරුව බෑනේ. ආ ඔව් මොකද? මේ ඔයාලනේ ගන් කරන්නේ. ඔව් අපි තමයි. ආ මේ ඒ ස්පොට් එක ගැන පොඩ්ඩක් කතා කරගන්න මේ ආවේ. ඔයාලා කන්ටැක්ට් කරගන්න බෑනේ කවුරුත් ෆෝන් කෝල් කට් කරනවානේ. ආ කවුරුවත් නෑ මේ වෙලාවේ, ඒකයි මං හිතන්නේ. මං විතරයි ඉන්නේ. අපිට නම් උඩින් කියලා දෙන්නේ එහෙම නෙවෙයි. ඒ වුණාට මේ විනාඩි 30ක් දෙන්නම් ඈ. හා හා. විනාඩි 30ක් දෙන්න. විනාඩි 30 නේ. හරි. ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං මං පුරයි දම් තුනයි ඇස් දෙකයි කන් අපි එකයි නම් කුලයි බෙදයි ඕනෑ බං ඔව් වෙනයි මං වඩි වදන් වගේ රන් හිරත් රන් වෙන නෙවෙයි හරෙන් මගේ දනවන් පරදන් යකුන් මගේ එනේ පොලොව් කලබං ඔමං ආසි නොබැඳෙයි පාසි ගලන්නේ වගේ ගඟ මං වැටුණත් ආයෙත් නැගිට්ට දැක්කා ගියම් මං පාරක් ගල්ලපන් විකාර නම් ඇති මම පෙන නම් ඇවි පැති උඹ දැකලවත් නැති උඹට තේරුම් ගන්න බැරි මගේ හදවත දැඩි යව් එක මගේ හැටි කරන්නට බැරි දෙයක් නැති හෙව්ව වෙන පැති මතු විද මත නැහි නෑ මං කඩන් ගිය බැමි මතු කරලව කෙළියට මොන බව නැති කලබල වෙලා ලිහ ගන්න බැම කුළු දැලි උಚ್ಚ තැනකට යන මගේ හිත නැහැ මැලි වැඩි ගොඩක් උගේ නාටක නැති වෙලා සාරද මනස විරල වෙලා ඉපදුණු දාපට බඩේ නෑම කාටවත් දුවල බෑ පාරවල් වැරදුණු පාරවල් එක නුවේ පාඩම වෙන මගේ කාචයන් පිටවන රාවයන් හිර කළත් මම මගේ සිතුවිලි දාමය හදවත සොයා ගිහින් හොයාගත්ත පාර මං දකින රකින මට විශ්වය දාගම ඔව් වෙනයි මං මගේ වර්ගෙන් එකයි බං මං පුරයි දම් තුනයි ඇස් දෙකයි කන් අපි එකයි නම් කුලයි බෙදයි ඕනෑ බං ඔව් වෙනයි මං වඩි වදන් වගේ රන් හිතත් රන් වෙන නෙවෙයි හරෙන් මගේ දනවන් පරදන් යකුන් මගේ එනේ පොලොව් කලබං ඔබන් ආසි නොබැලේ පාසි ගලන්නේ වගේ ගඟ මං වැටුණත් ආයෙත් නැගිට්ට දැක්කා ගියම් මං පාරක් ගලපන් සමාජයේ හුදකලා වී අත්දැකීමන් මා උඩට දමාවී මනෝභවනකම දැහැන් වඩාවී දෙගොඩ කම්පා කර මා ගලාවී අභිප්‍රාය නිස කළ කැප කිරින් දෙස බලා මා ලොවක් තනාවී මඩෙන් ගොඩ එන නිසා උඩ ඇවි මඩ ටිකත් මං ගසා දමාවි නෑ වෙන තනීම දන උන් දනීද නෑරින ගති මට මාව වටී කලාවට ලැබී ගෙවෙන්න මෙතැදී විලංගුවෙන් කැඩී කොහෙටත් නැවැඳී ස්වාධීන රටාවන කාටව ගැතීම ගජකුම් මිදී කෙසරිඳුන් වැනි අනන්ත දේවල් උන හිතුවේවත් නැති මනින්න එපා කවරෙන් පොත හැටි. හුත්ත ගහපන්. හුත්ත ගහපන්. ගන් පොට් කොහොමද හුත්ත? ඕනද හුත්ත ගන් පොට්? ඈ? අර පැනික් ගෑනෝ. ඕනද හුත්ත ගන් පොයින්ට් ඕනද? ඈ? කැරියෝ. ආයෙ තා පුරුදු වෙලා වරෙන් තව එක්කන් වරෙන් තව එක්කන් වරෙන්. රාමු කඩා බිඳ පාට කළා හින පහු කරගෙන යවි කාල දිනම මතු දාග අභිප්‍රාය නැත්ත කරන්න යැබ්බැහි තැන්වල තිබ්බෙදිද මම වෛර ගණන් යන ආස කඩන් යන්නේ උඩටම ඉනි මගේ වෙන ගනිම ආත්මාභිමානයකි බලන් ඉන්නේ මගේ පාට වෙන හීන බලන් හිඳ මගේ පාරට වැඩෙන බදක විඳි මේ ජීවිතේ අරුත දැකමින් ගමන් කරයි උඩට විදහාගෙන අද දුපියම යන කුසක මගේ තර.